Hi guys, what's up? Today also I came with a short video for you. ඔන්න ලස්සන පාඩමක් කියලා දෙන්න යන්නේ. මොකද්ද මේ වෙන්න එපා. ඔයා කවදා හරි ඉගෙනගෙන තියෙනවද? මෙන්න මෙහෙම ඔයා වෙන්න. එක එක්කෙනාගේ දේවල්. ඔයා හොඳ පොසිටිව් ඉන්න. ඔයා නෙගටිව් වෙන්න එපා. එහෙම කියනෝ නේද? සමහර තැන්වල අපිට යූස් කරන්න වෙනවා. ඉතින් මෙන්න මේ දේ තමයි අද කියලා දෙන්න යන්නේ. be verb එක යොදා ගන්න එකටත් අපි මොකද්ද be verb එකක් කියන්නේ be වෙන්න කියන අර්ථය සඳහන් කරලා අපි ගන්නවා යම් දෙනාගේ personalities ගන්න පුළුවන් personal qualities සමහර අය නපුරුයිනේ එහෙනම් ඔයා නපුරු වෙන්න එපා ඔයා අවංක වෙන්න ඉන්නේ දේවල් කියන්නේ කොහොමද අපි right ඔන්න වෙන්න කියන එක මම මුලින් කියලා දෙන්නම් be කියන verb එක දාගෙන be කියන helping verb එක දාගෙන be honest අවංක වෙන්න right එහෙනම් ඔයා සත්‍යවාදී කෙනෙක් වෙන්න be truthful right be truthful be honest be kind to animals සත්තුන්ට කරුණාව දක්වන්න right be kind to animals be kind කරුණාවන්ත වෙන්න right එතකොට වෙන්න එපා කියනවා අපි නපුරු වෙන්න එපා ඔච්චර don't be so rude don't be so rude don't be නපුරු වෙන්න so rude කියන්නේ නපුරු වෙන්න එපා don't be කියන්නේ වෙන්න එපා එහෙනම් rude කියන්නේ නපුරු don't be rude right මෝඩ වෙන්න එපා කොහොමද කියන්නේ අපි don't be silly don't be silly මෝඩ වෙන්න එපා ඔච්චර මෝඩ වෙන්න එපා කිව්වොත් අපි කියනවා don't be so silly don't be so silly පරක්කු වෙන්න එපා you have to come on time ඉක්මනටම ඔයා වෙලාවටම එන්න ඕනේ don't be late පරක්කු වෙන්න එපා එහෙනම් අපි be යොදා ගන්නවා වෙන්න නොවෙන්න කියන don't be කියලා යොදා ගන්නවා ඒක use කරලා බලන්න okay it will be useful for you okay I'll come to see you next day bye